ಪಾಲಿಹ ಬೌದ್ಧ ವಿಶ್ವವಿದ್ಯಾಲಯ ಅಪಿ ಮಹಾಸಂಗರತ್ನ ಸ್ವಾಮಿನಾಥಿಲ මේ යන්නේ දෙරණ පැත්තට කියලා තමයි අපිට ආරංචි අපි හැවුනේ කොහෙද යන්නේ කියලා අපිට මතකයි රනිල් වික්‍රමසිංහ මේ ස්වාමීන් වහන්සේලා තපාස කළා සාදු බට්ට කියලා අපිට මතකයි සාදු බට්ට කියලා තපාස කරා ඒ තරම් අපහාස නිඳා කරා බාලකයන්ගේ කිසිම බුද්ධඝම පිළිපද හැංගීමක් නැහැ උන්ගේ හැංගීම පොත වැස්සට තේදිලා යනවා දැනගන්න හම්බු කීර මේ යන්නේ දෙරණට මොකද දෙරණේ තමයි අර ස්වාමීන් වහන්සේලා විශාල මත්තන් ටෝගයක් තිබුණා කියලා කියන්නේ එතකොට විශ්වවිද්‍යාලේ වහලා තිබුණේ විශ්වවිද්‍යාලෙක අර කොබෝදලක් වගේ හම්බුණා මේ වගේ නාට්‍යයක් වෙන්න පුළුවන් සා තමයි මේ ස්වාමීන් වහන්සේලා මේ ඇවිල්ලා තියෙන්නේ අපිට වෙලා තියෙන්නේ මේ නායක ස්වාමීන් වහන්සේලා දෙවර කතා ඉන්නේ මහානායකවරු අතරම මේ හාමුදුරගෙන ඔබ හාමුදුරුවනේ කතා කරන්න ඕන මෙරටේ මේ හොරකම් වංචාකම් දූෂණකම් වෙනකොට කවදාවත් කතා කරේ නැහැ මහානායකල කට ඇරියේ නැහැ සීන වංචාකම් කට ඇරියද මෙරටේ මිනිසුන්ට පොහොර නැවට වූ පොහොර නැවට ගෙවද්දි ඒව වැරදි කිව්වද පාලක පන්තියේ කැමැත්ත ඌමනාව පිරිස තමයි ගොඩක් වෙලාවට මේ මහානායක හිමුරු හිටියේ මේ පුංචි හාමුදුරුවන්ට ලොකු තපහස කළා උපවාස කරලා කරන වැඩ සම්පූර්ණයෙන්ම නවත්තන්න කියලායි ජනතාවගේ ඉල්ලීම ජනතාව වැඩි දෙනෙක් විශ්වාස කරන්නේ